සුබ දවසක් සියලු දෙනාට. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Binance වල USDT මිලදී ගන්න පුළුවන් ලාභ විදියක් ගැන. මේකේ ඔයගොල්ලන්ට Payoneer account එකක් ඕන වෙනවා. Payoneer account එක ඔයගොල්ලන්ට salary ටිකක් දාලා තියාගන්න ඕනේ. එතකොට Payoneer එකෙන් ඔයගොල්ලෝ Binance එකේ cryptocurrency මිලදී ගන්න කොහොමද කියලා තමයි මේකෙදි මම කියලා දෙන්නේ. මේක ඔගොල්ලොන්ට මං උදාහරණයක් විදිහට කිව්වොත් ඔයගොල්ලොන්ට P2P ට්‍රේඩින් ගිහිල්ලා ඔයගොල්ලෝ අද ක්‍රිප්ටෝකරන්සි මිලදී ගත්තොත් ඔයගොල්ලොන්ට USDT එකක් මේ 250 වගේ තමයි යන්නේ. ඔයගොල්ලෝ Payoneer කාඩ් එකක් මේකට දාලා Payoneer කාඩ් එකේ ඔයගොල්ලෝ ක්‍රිප්ටෝකරන්සි මිලදී ගත්තොත් ඔයගොල්ලොන්ට ගොඩක් අඩුවට මේකෙන් මිලදී ගන්න පුළුවන්. මේකේ මම ඔයගොල්ලන්ට කොහොමද මිලදී ගන්න කියලා තමයි මේ වීඩියෝ එකේ කියලා දෙන්නේ. ඔයගොල්ලෝ මගේ channel එකට subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් like එකක් දාන්න. මොනවා හරි මේ ගැන දැනගන්න දේවල් තියෙනවා නම් පල්ලෙහා comment එකක් දාන්න. හරි, දැන් අපි බලමු කොහොමද අපි මේකේ Payoneer කාඩ් එකෙන් ඔයගොල්ලෝ ක්‍රිප්ටෝකරන්සි මිලදී ගන්න කියලා. එතකොට මේකේ ඔයගොල්ලෝ පළවෙනියට Payoneer account එකේ ඔයගොල්ලෝ කාඩ් එකක් හදලා තියෙන්න ඕනේ. මේකේ Payoneer වල ඔයගොල්ලන්ට physical කාඩ් එකක් ගන්න පුළුවන්, නැත්නම් virtual කාඩ් එකක් ගන්න පුළුවන්. මගේ නම් මේ තියෙන physical කාඩ් එකක්. මම මේ physical කාඩ් එක Binance එකට add කරලා තියෙන්නේ. නැත්නම් ඔයගොල්ලන්ට මේකේ virtual card එකක් විනාඩි 10ක් 15ක් ඇතුළත ඔයගොල්ලන්ට virtual card එකක් හදාගන්න පුළුවන්. මේකේ ඔයගොල්ලන්ට Payoneer account එක හදන විදිය, Payoneer account එක verify කරන විදිය, ඒ වගේම virtual card එකක් ඔයගොල්ලෝ apply කරන විදිය ඔක්කොම ඔයගොල්ලන්ට මම පහළ description එකේ දාලා තියෙනවා. ඒ වීඩියෝස් ඔයගොල්ලන්ට බලුවොත් ඒව ගැන බලා ගන්න පුළුවන්. දැන් අපි මේකේ ඔයගොල්ලන්ට පේන ඇති මගේ මේ card එක තියෙන්නේ Payoneer එකේ. දැන් අපි Binance එකට යමු. Binance එකට ගිහිල්ලා ඔයගොල්ලෝ දැන් P2P trading වලින් නෙවෙයි USDT මිලදී ගන්න යන්නේ. මේක ඔයගොල්ලෝ මේ buy crypto ගිහිල්ලා ඔයගොල්ලෝ යන්න ඕනේ credit and debit card කියන එක. එතකොට මේකේ ඔයගොල්ලෝ දැන් ගන්න ඕන amount එක දාන්න ඕනේ. මේකේ මම දානවා USDT. මේක මං USD කොච්චරක්ද වියදම් කරන්න යන්නේ කියලා දානවා. මේක මං USD 100ක මිලදී USD 100ක මිලදී ගන්න යන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේකේ දානවා USDT කියලා. ඔයගොල්ලෝ USDT තමයි මිලදී ගන්න යන්නේ. එතකොට මේක මං දැම්ම ගමන් ඔයගොල්ලන්ට පේනවා ඇති මං USD 100ක් වියදම් කරාම USDT මට 98ක් එනවා. හරිද? එතකොට ඔයගොල්ලන්ට පේන ඇති එක USDT එකක් 1.02 USD. එතකොට අපි දාන ගානට මේක ඔයගොල්ලන්ට USDT මිලදී ගන්න පුළුවන්. දැන් අපි අර විදිය 250 ගාන ගත්තොත් ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. මෙතන මම ගාන හැදලා බලුවොත් ඔයගොල්ලන්ට 100ක් දැම්මොත් එහෙම ඔයගොල්ලන්ට USDT ගොඩක් අඩු ප්‍රමාණයක් 250 ගාන මිලදී ගන්න වෙන්නේ. එතකොට මේක මම කන්ටිනියු කරනවා. මේකේ ඔයගොල්ලන්ට පේන ඇති මගේ මේ Payoneer එකේ කාඩ් එක මෙතෙන් ටැග් කරලා තියෙන්නේ. මේකේ මට USD 100ක් වියදම් කරලා 98ක් USDT ගන්න පුළුවන්. මේකේ මම දැන් USDT මිලදී ගන්න නැහැ. ඔයගොල්ලන්ට මම කලින් ගත්ත එකක් පෙන්නන්නම්. මේකේ එතකොට මම මේ වෙලාවේ USDT මම මිලදී ගන්න නැහැ. මේකේ ඔයගොල්ලන්ට පේන ඇති මම මේ පල්ලෙහා රෙකෝඩ් වලට ගියාම මේ Binance වල මම USDT 30කින් Binance එකේ ගත්ත එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක මම Binance එකෙත් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. හරි, USDT මේ Binance එකේ මම ගියාම ඔයගොල්ලන්ට මේ buy crypto history එක මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ credit card එක use කරලා මෙතන USDT මේ ගාන 28ක් මිලදී අරන් තියෙනවා. ඒ කියන්නේ මම USD 30ක් වේදම් කරලා USDT 28ක් අරගෙන තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේක අර කාඩ් එකෙන් තමයි
පේ කරලා තියෙන්නේ. මේ තියෙන Payoneer මාස්ටර් කාඩ් එකේ පේ කරලා තියෙන්නේ. එතකොට මේ විදිහට ඔයගොල්ලෝ USDT මිලදී ගත්තොත් ඔයගොල්ලෝ ගොඩක් අඩුවට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම තව එකක් ඔයගොල්ලෝ Payoneer එකෙන් ඩිරෙක්ට් ඔයගොල්ලන්ගේ බැංක් එකට ඩිපොසිට් කරනවට වැඩිය. මේක අමතර වාසිය. ඔයගොල්ලෝ Payoneer එකෙන් ඔයගොල්ලන්ගේ බැංක් එකට ඩිරෙක්ට් ඩිපොසිට් කරනවා නම් ඔයගොල්ලන්ට දැනට තියෙන ඩොලර් වගේට තමයි ඔයගොල්ලන්ට USD කන්වර්ට් වෙන්නේ. ඒ කියන්නේ දැන් ඩොලර් එක 200ට විතර යනවා. ඔයගොල්ලොන්ට මේක තව වාසි වෙන විදියක් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේකේ තියෙන USD ටික Binance වලට අරගෙන USDT කරලා ඔයගොල්ලෝ Binance වල මේ P2P trading වලින් මේක sell කරොත් එතකොට Binance වල සාමාන්‍ය ඩොලර් එකට වැඩි යගයකට යන්නේ. මම මේක sell කරන්න ගන්න කියන්න. එතකොට පේනවා ඇති Binance වල අපිට මේක ඩොලර් එකක් 248.50 අතර sell කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ Binance වල trading කරන්න කැමති නැත්නම් Binance වල crypto තියාගෙන ඉන්න කැමති නැත්නම් ඔයගොල්ලෝ Payoneer එකෙන් direct deposit කරනවට වැඩිය ඔයගොල්ලෝ Binance එකට කරා ඒකෙන් USDT ඔයගොල්ලෝ sell කරොත් ඔයගොල්ලන්ට ලොකු වගයකට ඔයගොල්ලෝගේ ඩොලර් ටික කන්වර්ට් කරගන්න පුළුවන්. මේ මම දැම්ම ඕඩර් එකක් තියෙන්නේ. මම දැන් මේකේ USDT 10ක් විකුණනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මම 10ක් කියන්නේ ඩොලර් 10ක් අපි දැන් 200 ගානේ දැම්මොත් අපිට රුපියල් 2000 ඉන්නේ. මම මේක USDT එකක් 240 ගානේ දෙන්නේ. එතකොට මට 2500ක් එනවා. එතකොට මම මේ දාලා තියෙන එකක් මේකේ ඔයගොල්ලන්ට කෙලින්ම බැංක් account එකට තමයි සල්ලි එන්නේ. ඒක ප්‍රශ්නයක් නෑ. account එක සල්ලි ආවට පස්සේ ඔයගොල්ලන්ට මේකේ USDT ටික ඒ ගත්ත කෙනා රිලීස් කරන්න තියෙන. මේක කිසි බය වෙන්න දෙයක් නෑ. එයා අපිට සල්ලි දැම්මට පස්සේ තමයි අපි ඒගොල්ලන්ට USDT ටික දෙන්නේ. එතකොට මේක තමයි මම මේ වීඩියෝ එකේ ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මේක ගොඩක් ලේසි ක්‍රමයක්. ඒ වගේම ඔයගොල්ලන්ට ගොඩක් ලාභදායී ක්‍රමයක්. ඔයගොල්ලන්ට මොනවා හරි මේ වීඩියෝ එක ගැන දැනගන්න තියෙනවනම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. මතක් කරලා මගේ channel එකට subscribe කරන්න. මේ වගේ වීඩියෝස් ඉස්සරහට මම ගේන්න බලාපොරොත්තු වෙනවා. සියලු දෙනාට සුබ දවසක්.